හරි. දැන් ඔයාලට අපි අ, කතා කරනවා දෙවෙනි කාණ්ඩය. ඒ කියන්නේ ශාර පාංශු ලෝහ කාණ්ඩය ගැන. තියෙන දෙවෙනි කාණ්ඩය ගැන ශාර පාංශු ලෝහ කාණ්ඩයේ මූලද්‍රව්‍ය ගැන කතා කරන්නේ. බලන්න ඔයගොල්ලෝ ගාව පේසුරු පොත ඇති. බලන්න පළවෙනි ප්‍රශ්නේ මොකක්ද තියෙන්නේ? මැග්නීසියම්, කැල්සියම්, ස්ට්‍රොන්ටියම් සහ බේරියම් මූලද්‍රව්‍ය සමූහයේ පරමාණු ක්‍රමාංකය වැඩි වන විට විද්‍යුත් ධන ලක්ෂණ අඩු වෙයි. ඒක වැරදි නේ. මොකද මැග්නීසියම්, කැල්සියම්, ස්ට්‍රොන්ටියම්, බේරියම් පල්ලෙහාට පරමාණු කාර්ය වැඩි වෙනවානේ. පරමාණු කාර්ය වැඩි වෙනකොට ඉලෙක්ට්‍රෝන පිට කිරීමේ හැකියාව වැඩි. ඒ කියන්නේ විද්‍යුත් ධනතාවය වැඩි වෙනවානේ. වැරදි. B. පරමාණු ක්‍රමාංකය වැඩි වන විට අයනිකාර්යය වැඩි වෙයි. ඒක හරි. කැටයනිකාර්යය වැඩි වෙනවා. ඒක හරි. මොකද ශක්ති මට්ටම් වැඩි වෙනවානේ. සාපේක්ෂ පරමාණු ස්කන්ධය වැඩි වෙනකොට බාස්මික ලක්ෂණ වැඩි වෙයි. ඔකට හේතුව තමයි දැන් සාපේක්ෂ පරමාණු ස්කන්ධය වැඩි වෙනවා කියන්නේ පල්ලෙහාට යනවානේ. ඒතර විද්‍යුත් ධන ලක්ෂණ වැඩි. විද්‍යුත් ධන ලක්ෂණ කියන්නේ ඉලෙක්ට්‍රෝන පිට කිරීමේ හැකියාව. ඉලෙක්ට්‍රෝන පිට කිරීමේ හැකියාව වැඩි. ඉලෙක්ට්‍රෝන පිට කිරීමේ හැකියාව වැඩි කියන්නේ විද්‍යුත් ධන ලක්ෂණ වැඩි. විද්‍යුත් ධන ලක්ෂණ වැඩි කියන්නේ ලෝහ ලක්ෂණ වැඩි. ලෝහ ලක්ෂණ වැඩි කියන්නේ බාස්මික ලක්ෂණ වැඩි. පරමාණු ක්‍රමාංකය වැඩි වෙනකොට සල්ෆේට් වල ද්‍රාව්‍යතාවය වැඩි වේ. වැරදි. මොකද මැග්නීසියම් සල්ෆේට් ජලයේදී වෙන්නේ නැහැ. කැල්සියම් සල්ෆේට් අවක්ෂේපයි. ස්ට්‍රොන්ටියම් සල්ෆේට් ඊට වඩා අවක්ෂේපයි. බේරියම් සල්ෆේට් ඊට වඩා අවක්ෂේපයි. ඒ කියන්නේ පල්ලෙහාට ජල ද්‍රාව්‍යතාවය අඩු වෙනවා නේද? ඒක වැරදි. එහෙනම් මොකද උත්තරේ? B සහ C අංශ 1 2 නේ. උත්තරේ 2. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ප්‍රශ්න අංක 2. මින් බලන්න දෙවෙනි ප්‍රශ්නේ මින් කුමක් තද රතු පාටක් ගනින්ද කියලා අපි අහනවා. බේරියම් මොන පාටද? ලා කොළ. කොපර් කොළ. පොටෑසියම් ලිලැක්. අපි කියනවා දම් පාට කියලා. ලිතියම් ක්‍රිම්සන් රතු පාටයි නේ. හරි මැංගනස්ට වර්ණයක් නැහැ. එහෙනම් ආන්සර් එක කීයද? 4 නේද? උත්තරේ 4. ඊට පස්සේ අපි යමු තුන්වෙනි ප්‍රශ්නෙට. රත් කිරීමේදී එකම වායුමය ඵලයේ විදිහට ඔක්සිජන් දෙන්නේ. දැන් KNO3 රත් කළා මොනවද දෙන්නේ? KNO2 ධන O2. KClO3 රත් කළාම KCl ධන O2. කැල්සියම් නයිට්‍රේට් රත් කළාම කැල්සියම් ඔක්සයිඩ් NO2 ධන O2. කැල්සියම් කාබන් රත් කළාම කැල්සියම් ඔක්සයිඩ් ධන CO2 නේ. එහෙනම් එකම වායුමය ඵලය විදියට O2 දෙන්නේ කවුද? A සහ B නේද? A සහ B නම් උත්තරේ කීයද පුතේ? 1 නේද? 1 නේ. 3ට 1. ඊළඟට ශාරීය පාංශලෝහ දෙවෙනි කාණ්ඩේ පරමාණු ක්‍රමාංක වැඩිවීමත් සමගම මොනවද නැඹුරුතා? ලෝහමය ගුණ වැඩි වෙනවා. මොකද අරය වැඩි වෙනවනේ පල්ලෙහාට. අරය වැඩි වෙනකොට විද්‍යුත් ධනතාවය වැඩි වෙනවා. ලෝහ ලක්ෂණ වැඩි. වායු අවස්ථාවේ ඉලෙක්ට්‍රෝන ඉවත් වීමේ නැඹුරුතාවයත් වැඩි. අරය වැඩි වෙනවනේ. අනේ පළවෙනි ශක්තිය වැඩි වෙන්නේ අඩු වෙනවා නේද? මොකද පල්ලෙහාට අරය වැඩි වෙනකොට ඉලෙක්ට්‍රෝන පිට කිරීම පහසු වෙනවා. පරමාණුක තරම අඩු වෙන්නේ වැඩි වෙනවා. මොකද අරය වැඩි වෙනවනේ. එහෙනම් A සහ B උත්තරේ කීයද? 1 නේ. 1 නේද? right. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ලෝහ කාබනේටයක් වියෝජනය වන ලෝහ කාබනේටයක් වියෝජන උෂ්ණත්වය අපිට දීලා තියෙනවා 1360යි කියලා. ඒක ජලයේ මද වශයෙන් ද්‍රව වෙනවලු. පහන්සිල වර්ණේ තද රතු පාටක් දෙනවලු. දැන් අපි දන්නවා මැග්නීසියම් කාබනේට්ගේ වියෝජන උෂ්ණත්වය 450යි. කැල්සියම් කාබනේට්ගේ වියෝජන උෂ්ණත්වය 900යි. එහෙනම් ඊට පස්සේ ඉන්න එක්කෙනාගේ වියෝජන උෂ්ණත්වය දල වශයෙන් ওই 1360 කියන එක ගන්න පුළුවන් නේද? ඒක තහවුරුත් වෙන මොකද ස්ට්‍රොන්ටියම් කියන්නේ ක්‍රිම්සන් රතුනේ. ක්‍රිම්සන් රතුනේ මේ පහන්සිල් වර්ණේ. එහෙනම් මෙයා ගැන තමයි මේ කියන්නේ නේද? අයනික ලවණයක් වෙන්න පුළුවන් හරි. සහ සංයෝජන නැහැ නේ ඒගොල්ලෝ නේ. ඒක වැරදි. ඊට පස්සේ ආවර්තවගේ පළවෙනි කාණ්ඩයේ මුල්ද්‍රව්‍යයක් වෙන්න බෑ. මොකද පළවෙනි කාණ්ඩයේ ඉන්නේ වියෝජන වෙන්නේ ලිතියම් කාබනේට් විතරයිනේ. ලිතියම් කාබනේට් වියෝජන ශක්තිය මීට වඩා අඩුයි. ඒක වෙන්න බෑ.
ආවර්තකයේ දෙවෙනි කාණ්ඩයේ පිහිටි මුල්ද්‍රව්‍ය කාබනයක් විය හැකි කියන එක හරි නේද? අංශයක 4නේ. අංශයක 4. අපි ඊළඟ එකට යමු. මැග්නීසියම්, කැල්සියම්, ස්ට්‍රොන්ටියම්, බේරියම් ගැන මොකක්ද වෙන්නේ? පරමාණු ක්‍රමාංකය වැඩි වෙනකොට ඒවයි ක්‍රෝමේට වල ජලද්‍රාව්‍යතාවය වැඩි වෙයි කියනවා. වැරදි. මොකද මැග්නීසියම් ක්‍රෝමේට් ජලයේ දිය වෙනවා. කැල්සියම් ක්‍රෝමේට් ජලයේ දිය වෙනවා. ස්ට්‍රොන්ටියම් ක්‍රෝමේට් අවක්ෂේපයි. බේරියම් ක්‍රෝමේටුත් අවක්ෂේපයිනේ. ජලද්‍රාව්‍යතාවය අඩු වෙනවා. වැරදි. වැඩි වෙන්නේ නැහැ. වැරදි නේ. අසත්‍යය. එහෙනම් ඒක ගන්න පුළුවන් නේ. ලෝහයේ පරමාණු ක්‍රමාංකය වැඩි වෙනකොට සල්ෆේට් වල ජලද්‍රාව්‍යතාවය අඩු වෙයි. හරිනේ. මැග්නීසියම් සල්ෆේට් ජලයේ දිය වෙනවා. කැල්සියම් සල්ෆේට් ජලයේ දිය වෙනවා. ලාවට අවක්ෂේපයි. ස්ට්‍රොන්ටියම් සල්ෆේට් අවක්ෂේපයි. බේරියම් සල්ෆේට් තමයි හොඳටම අවක්ෂේප වෙන්නේ. හයිඩ්‍රොක්සයිඩ් ජලද්‍රාව්‍යතාවය වැඩි වෙයි. හරි නේද? මොකද මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් හොඳටම අවක්ෂේප වෙනවා. ඊට පස්සේ කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් ටිකක් අඩුවෙන් අවක්ෂේප වෙනවා. ස්ට්‍රොන්ටියම් හයිඩ්‍රොක්සයිඩ් ජලයේ දිය වෙනවා. බේරියම් හයිඩ්‍රොක්සයිඩ් ජලයේ දිය වෙනවානේ. ඒක හරිනේ. කාබන් වල තාප ස්ථායීතාවය වැඩි වෙයි. දැන් ඉස්සෙල්ලා කිව්වේනේ මැග්නීසියම් කාබන්ගේ 450යි, කැල්සියම් කාබන්ගේ 900යි. ඊට පස්සේ ස්ට්‍රොන්ටියම් කාබන්ගේ 2360යි. හරි වැඩි වෙනවානේ. ඔක්සලේට්ගේ ජලද්‍රාව්‍යතාවය වැඩි වෙයි කියන එක වැරදි. ඒක අසාමාන්‍යයි පුතේ. ඒක අසාමාන්‍යයි. මොකද මැග්නීසියම් ඔක්සලේට්ට වඩා කැල්සියම් ඔක්සලේට් හොඳටම අවක්ෂේප වෙනවා. ඊට පස්සේ අවක්ෂේපය අඩු වෙනවා මේ. බේරියම් ඔක්සලේට් අවක්ෂේපය අඩු වෙනවා නේ. ඒක අසාමාන්‍යයි නේ. ඒ නිසා මේකේ ද්‍රාවිතය වැඩි වෙයි කියන එක හරි නේද? පරමාණු ක්‍රමාංක පොඩි අවුලකුත් තියෙනවා. ඉතින් හැබැයි ද්‍රාවිතය වැඩි වෙයි කියන එක වැරදි. මොකද දැන් කැල්සියම් ඔක්සලේට්ගේ උපරිම වෙලා තමයි ඊට පස්සේ මේක පල්ලෙහාට යද්දී ආපහු වැඩි වෙන්නේ. ඒක නිසා පොඩ්ඩක් ඒකෙත් පොඩි අවුලක් තියෙනවා. ඒ නිසා නමුත් මේකේ අරන් තියෙන්නේ එක අරන් තියෙන ආන්සර් එක පහෙත් 50-50 වැරද්දක් තියෙනවා ඒකනේ. හරි. right. අපි යමු 6 වෙනි ප්‍රශ්නෙට. 7 වෙනි එක. පහන්සිලු පරීක්ෂාව ගැන මොකක්ද අහන්නේ? සියලු යසගුණි මුල්දවේ පහන්සිලු පරීක්ෂාට භාජනය කළාම වර්ණයක් දෙයි කියන එක වැරදි. උදාහරණ මැග්නීසියම් දෙන්නේ නැහැ. බෙරිලියම් දෙන්නේ නැහැ වැරදි. ප්ලැටිනම් කම්බියක් අත්‍යවශ්‍යම නෑ පුතේ. මේ වෙනකොට ගන්න පුළුවන් මිනිරන් කූරක් ගන්න පුළුවන් නේ. ඇස්බෙස්ටෝස් තහඩුවක් ගන්න පුළුවන් වැරදි. දැල්ලේ වර්ණය ලබා ගැනීම සඳහා සියලුම සංයෝගවලට සාන්දේශීල කිරීම අවශ්‍යයි කියලා කියනවා. සාන්දේශීල එකතු කිරීම අවශ්‍ය නෑ. මොකද දැන් HCl අපි දාන්නේ පුතේ දැන් හිතන්නකෝ ලෝහයේ ක්ලෝරයිඩය හදාගත්තාම මේ ලෝහ ක්ලෝරයිඩ වාෂ්පශීලී. වාෂ්පශීලී නිසා ඉක්මනට දැල්ලේ වර්ණය ලැබෙනවා. ඒක අපි HCl දාන්නේ ඒක අත්‍යවශ්‍යම නැහැ. හරිනේ. පහන්සිල පරිසරයට භාජනය කළ විට කියුප්‍රික් ක්ලෝරයිඩ් කොළ පැහැයක් ගනී. හරි. කියුප්‍රික් කොළ පාට කියන එක හරි. බේරියම් තැඹිලි පාටක් ගන්න. බේරියම් ගන්නේ ලා කොළ පාට. බේරියම් කියන්නේ Ba නේ. ඒක ලා කොළ පාට. එහෙනම් ආන්සර් එක කීයද පුතේ? 4 නේද? උත්තරේ 4. right. අපි යමු 8 වෙනි ප්‍රශ්නෙට. මැග්නීසියම් කුඩු තුලින් හිමාලය යවුවහම මොකද වෙන්නේ කියලා අපෙන් අහනවා. මැග්නීසියම් හිමාලය මැග්නීසියම් ඔක්සයිඩ් ධන H2 දෙනවා. H2 දෙනවානේ. හයිඩ්‍රජන් නිදහස් වෙනවා. ප්‍රධාන පළිය හයිඩ්‍රොක්සයිඩ් නෙමේ. ඔක්සිජන් නිදහස් වෙන්නේ නැහැ. මැග්නීසියම් ඔක්සිකරණය වෙනවා. ඒක හරිනේ. බිඳුවේ ඉඳන් ධන 2කට ඔක්සිකරණය වෙනවා. ඒක හරිනේ. එහෙනම් උත්තරේ කීයද? 4 නේද? අංශයක 4නේ. හරි. 9 වෙනි ප්‍රශ්නෙට එන්න. පහ සඳහන් කුමන ඔක්සයිඩ් උභයගුණී වේද කියලා අපෙන් අහනවා. මොනවද උභයගුණී වෙන්නේ? N2O පුතේ උදාසීනයි. උදාසීනයි. Na2O බාස්මිකයි. ලෝහ ඔක්සයිඩ් එන්නේ. Al2O3 සින්ක් ඔක්සයිඩ් උභයගුණීනේ. උභයගුණීනේ. C සහ D උත්තරේ කීයද? 3නේ. C සහ D උත්තරේ 3. ඊට පස්සේ 10 වෙනි ප්‍රශ්නට එන්න. 10 වෙනි ප්‍රශ්න මොකක්ද අපිට කියන්නේ? කේ අහනවා
පහ සඳහන් කුමන ප්‍රකාශයේ සත්‍ය වේද කියලා. ශාරලෝහ ඇතැම් අවස්ථාවේදී දී සංයුජ සංයෝග සාදයි කියන එක වැරදි. අනේ එහෙමනම් හදන්නේ. ශාරලෝහ කවදාකවත් ධන දෙක දැන් පොටෑසියම් වගේව ධන දෙක හදන්නේ. මොකද දෙවෙනි අයනීකරණ ශක්තිය ඉහළයි. ඒක සහ සංයුජ ලෝහ හදන්නේ ශාරීය පාංශු ලෝහ. ඒකට හේතුව අර දැන් ශාරීය පාංශු ලෝහ ගත්තාම මෘල වායු වින්‍යාසයේ වරක් NS2 නේ. දැන් S වල ඉලෙක්ට්‍රෝන යුගලයේ වෙලා යුගල වෙලා ඉන්නේ. එයාගේ යුගලන ශක්තිය වැඩි. එක ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කරන්නේ නැහැ. යනවා නම් අනේ මං අරන් කියලා දෙන්නම තමයි අරන් යන්න ඕනේ පුතේ. ඒ නිසා මෙයා ධන එක පෙන්වන්නේ නැහැ දෙවෙනි කාණ්ඩය. ඇතම් ශාර ලෝහ ක්ලෝරයිඩ් ජලයේ ද්‍රාව්‍ය නොවේ කියලා කියනවා. C. ඇතම් ශාර ලෝහ ක්ලෝරයිඩ් ජලයේ ද්‍රාව්‍ය නොවේ කියලා කියනවා. වැරදි. අර ශාර ලෝහ ක්ලෝරයිඩ් ශාර ලෝහ ක්ලෝරයිඩ් ඔක්කොම ආයනිකයි පුතේ. සියල්ල ජලයේ දිය වෙනවා ඒක වැරදි. ඇතම් ශාරීය පාංශ ලෝහ ඔක්සයිඩ් ජලයේ ද්‍රාවණය නොවේ කියනවා. හරි. උදාහරණ මැග්නීසියම් ඔක්සයිඩ් වගේ ඒවා අපිට ගන්න පුළුවන්. ජලයේ දිය වෙන්නේ නැහැ. එහෙනම් උත්තරේ කීයද? 5. 12 වෙනි. රත්කලයට පහසින් වියෝජනේ නොවන්නේ කවුද කියලා අපි අහනවා. 11 වෙනි ප්‍රශ්නේ. පහසින් දැන් ලෙඩ් ඔක්සයිඩ් රත් කළාම PbO ධන O2 දෙනවා. ස්ට්‍රොන්ටියම් ඔක්සයිඩ් රත් කළාට වියෝජනය වෙන්නේ නැහැ. සිල්වර් ඔක්සයිඩ් රත් කළාම සිල්වර් ධන O2 දෙනවා. බේරියම් කාබනේට් රත් කළාම බේරියම් ඔක්සයිඩ් ධන CO2 දෙනවා. I2O5 රත් කළාම I2 ධන O2 දෙනවා. එහෙනම් රත් කළාම වියෝජනය වෙන්නේ නැත්තේ අංක 2 නේද? අංක 2 තමයි වියෝජනය වෙන්නේ නැත්තේ. ඊළඟට ලෝහ වලට ඉහළ විද්‍යුත් සන්නායකතාවයක් තියෙන්නේ ඇයි කියලා අපි අහනවා. මොකද්ද හේතුව? අනිත් හර සරලයි නේද? තුන්වෙනි උත්තරේ අස්ථානීය වූ ඉලෙක්ට්‍රෝන අස්ථානීය වූ ඉලෙක්ට්‍රෝන තියෙන නිසා. ඒ ඉලෙක්ට්‍රෝන චලනය වෙන්න පුළුවන්. ඒ නිසා තමයි සචල ඉලෙක්ට්‍රෝන කියලා අපි අදහස් කරන්නේ නේද? ඒ නිසා අපිට උත්තරේ ගත්ත හැකි අංක 3 විදිහට. ඊට පස්සේ එන්න 13 වෙනි ප්‍රශ්නෙට. ඔබට සපය ඇති නයිට්‍රික් අම්ල නිදර්ශකකින් ආරම්භ කරමින් සංශුද්ධ ලෙඩ් නයිට්‍රේට් ප්‍රයෝග කිරීම අවශ්‍ය වෙලා තියෙනවලු. අපෙන් අහනවා වඩාත්ම උෂ්ණ පියවර මොකක්ද කියලා අපෙන් අහන්නේ නේද? ලෙඩ් නයිට්‍රයිට් හදන්නේ. හරි ලේසි. HNO3 ට පුතේ දාගන්න සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. එතකොට ඔයාලට හැදෙනවා සෝඩියම් නයිට්‍රේට්. සෝඩියම් නයිට්‍රේට් රත් කරන්න. ඔයාලට ලැබෙනවා පුතේ සෝඩියම් නයිට්‍රයිට්. ඊට පස්සේ මේකට දාන්න ලෙඩ් හයිඩ්‍රොක්සයිඩ්. හරි මොකක් හරි අපි ලෙඩ් ඇසිටේට් දැම්ම කියන්නකො ලෙඩ් ඇසිටේට් වගේ එකක් දැම්මහම අයන හෝමාරු වෙලා ලෙඩ් නයිට්‍රයිට් ලැබෙනවා. එතන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දැමීම අනිවාර්යයි. මොකද එයා එතකොට ලැබෙන සෝඩියම් නයිට්‍රේට් රත් කළා තමයි සෝඩියම් නයිට්‍රයිට් ලබා ගන්න පුළුවන් වෙන්නේ. එනිසා උත්තරේ කීයද? 3 නේ. උත්තරේ 3. ඊට පස්සේ එන්න බේරියම් ජලය සමග ශීඝ්‍රයෙන් ප්‍රතික්‍රියා නොකරයි කියන එකට 14ට. වැරදි නේද? දරුවෝ දැන් අපි දන්නවනේ S ගුණ ගැන කතා කරලා ශාර පාංශුල ගැන කතා කරද්දී මැග්නීසියම් ඉතාසෙමින් ක්‍රියා කරන්නේ නේ. මැග්නීසියම් වලට මතක ඇති ජලයත් එක්ක ඉතාසෙමින් ක්‍රියා කරන්නේ. ඊට පස්සේ කැල්සියම් ස්ට්‍රොන්ටියම් බේරියම් ජලය සමග ක්‍රියාවේ වේගය පල්ලෙහාට වැඩි වෙනවා නේ. ඒ නිසා ඒක වැරදි. බේරියම් ශාර ලෝහයක් නෙමෙයි කියන එක හරි නේද? ශාර ලෝහයක් නෙමෙයි. උත්තරේ කීයද? 4 නේද පුතේ? උත්තරේ 4 නේ. ශාර පාංශ ලෝහයක් නේද? right. ඊට පස්සේ අපිට කියනවා හයිඩ්‍රොක්සයිඩ් සලකන විට මොකද්ද සත්‍ය කියලා අපෙන් අහනවා නේද? ශාරීය ස්වභාවය පරමාණු ක්‍රමාංකයේ සමග වැඩි වේ. ඔව් හරි මං කියවනේ S ගුණුවේ හයිඩ්‍රොක්සයිඩ් වලයි ඔක්සයිඩ් වලයි පල්ලෙහාට යනකොට ජල ද්‍රාව්‍යතාව දෙවෙනි එක අයනික ලක්ෂණ තුන්වෙනි එක බාස්මික ප්‍රබලතාව මක් වෙනවද පල්ලෙහාට වැඩි වෙනවා. ඒ නිසා ශාරීය ස්වභාවය බාස්මිකතාවය වැඩි වෙනවා. ද්‍රාව්‍යතාවයේ ලෝහයේ පරමාණු ක්‍රමාංකය සමග අඩු වේ. වැරදි වැඩි වෙනවා දෙවෙනි කාණ්ඩේ පල්ලෙහාට. ශාරීය ස්වභාවයේ ලෝහයේ පරමාණු ක්‍රමාංකය ප්‍රථම වැඩි වේ පස්සේ එහෙම එකක් නැහැ. එහෙම එකකුත් නැහැ. ශාරීරික ස්වභාවය ද්‍රාව්‍යතාවය එහෙම කියන්න බෑ. පුළුවන් කියන්න. උත්තරේ අංක 1 නේ. කෙලිම ගත්ත හැකි. අංශයක උත්තරේ අංක 1. ඊට පස්සේ යමු අපි
ප්‍රශ්න අංක 16 නේද? 16. ඔව්. අපෙන් අහන්නේ මොකද්ද? ප්‍රශ්න අංක 16ට මින් කුමක් රත් කිරීමේදී අඩුම උෂ්ණත්වයේදී අඩුම උෂ්ණත්වයේදී අ, CO2 ලැබෙයිද කියලා තමයි අපෙන් අහන්නේ නේ. හරි. ඒකට අපිට උත්තරයක් තියෙනවා මෙහෙම. දැන් අපි ගත්තොත් එහෙම මෙතනින් පුතේ පොටෑසියම් දැන් මේ බලන්නකෝ අපි පොඩ්ඩක් මතක් කරමුකෝ. ලිතියම් කාබනේට් රත් කළාම ලිතියම් ඔක්සයිඩ් ධන CO2 දෙනවා. පොටෑසියම් කාබනේට් රත් කළාට වියෝජනය වෙන්නේ නැහැ. ඊට පස්සේ ඉතින් හැරෙන්නේ නැහනේ. ඊට පස්සේ මැග්නීසියම් කාබනේට් රත් කළාම සෙල්සියස් 450 දී මැග්නීසියම් ඔක්සයිඩ් CO2 දෙනවා. කැල්සියම් කාබනේට් රත් කළාම 900 දී කැල්සියම් ඔක්සයිඩ් CO2 දෙනවා. හරි. ඊට පස්සේ අපි ගත්තොත් දැන් අපිට ඉන්නවා දෙන්නෙක් ඉතුරු වෙලා සෝඩියම් බයිකාබනේට්. සෝඩියම් බයිකාබනේට් ගත්තාම රත් කළාම සෝඩියම් කාබනේට් CO2 ජලය දෙනවා. කැල්සියම් බයිකාබනේට් ගත්තාම එයා රත් කළාම කැල්සියම් ඔක්සයිඩ් CO2 ජලය දෙනවා. හරි දැන් එතකොට මතක තියාගන්න දැන් මේකේ පුතේ කාබනේටයක් ගත්තාම දැන් කැල්සියම් කාබනේට්ගේ විභජන උෂ්ණත්වය 900යි. හරිද 950ක් විතර 1000කට කිට්ටුනවා. ඒක වියෝජනය කරන්න හරි අමාරුයි. දැන් බයිකාබනේටය ගත්තාම බයිකාබනේට එකපාරම මෙතන කැල්සියම් කාබනේට් දෙන්නේ නැහැ. කැල්සියම් ඔක්සයිඩ් දෙන්නේ නැහැ. ඉස්සෙල්ලාම කැල්සියම් කාබනේට් හැදිලා ඊට පස්සේ තමයි මේ කැල්සියම් කාබනේට් වියෝජනය වෙන්නේ. එතකොට ඇත්තටම කැල්සියම් බයිකාබනේට්ට වඩා කැල්සියම් කාබනේට් ස්ථායි. ඒ නිසා කැල්සියම් බයිකාබනේට් පහසුවෙන් කැල්සියම් කාබනේට් දෙනවා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මේ දෙන්නගෙන් සෝඩියම් බයිකාබනේට්ද කැල්සියම් බයිකාබනේට්ද පහසුවෙන් යෝජනය වෙන්නේ. ඒකද අපිට තේරෙනවා සෝඩියම්ගේ Na+ කැල්සියම්ගේ Ca2+. සෝඩියම්ගේ කැටයනිකාරය විශාලයි කැල්සියම් කැටයනිකාරය කුඩායි ධනාරෝපණය වැඩි. ඒ නිසා ද්‍රවීකාරක බලය කැල්සියම්ගේ වැඩි. ද්‍රවීකාරක බලය වැඩි නිසා බයිකාබනේට් විකෘතිය වැඩි. විකෘතිය වැඩි නිසා වියෝජනය පහසුයි. ඒ නිසා අපිට මේකේ අපි උත්තරේ ගන්න කීයද? 5. අංශයක 5 ගන්න. හරි. right. පියමු 17. 17 තියෙන මොකද්ද? තාපයට අඩුම ස්ථායීතාවයක් දක්වන්නේ කවුද? සිල්වර් ඔක්සයිඩ්. මොකද රත් කරපු ගාම ක්ෂණිකව සිල්වර් සහ O2 දෙනවා. ඒකට හේතුව සිල්වර් O2ට දක්වන අඩු ලැබියාව. සිල්වර් දුරසානික ශ්‍රේණිය පල්ලෙහැම ඉන්නේ O2ත් එක්ක ඉච්චර ක්‍රියා කරන්න කැමති නැහැ. ජලය සමග කැල්සියම් කාබයිඩ්. කැල්සියම් කාබයිඩ් කියන්නේ පුතේ CaC2 නේ. ඒකට ජලය දැම්මහම අපිට ලැබෙනවා කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් ධන C2H2 ඇසිඩලි. කැල්සියම් කාබයිඩ් මෙහෙමයි අපි ගන්නෙ. මෙහි තියෙන කාබයිඩ් නේ. ජලයෙන් H+ ඇවිල්ලා දෙපැත්තට H+ සම්බන්ධ වෙනවා. ඒකෙන් තමයි මෙන්න මේ C2H2 එතයින් හැදෙන්නේ. C2H2 මෙයාව හැදෙන්නේ එතනින් තමයි ඈ. අපි ඒකට කියනවා එතයින් කියලා නේ. 18ට උත්තරේ කීයද? 3 නේ. 18ට 3. ඊට පස්සේ අපි යමු ඊළඟ එකට. 19. පළවන සහ දෙවන කාණ්ඩවල මූලද්‍රව්‍ය S ගුණුවෙන් මොකද්ද නිවැරදි කියලා අපි අහනවා. සිසිල් ජලය සමග ක්‍රියා කරලා H2 හදනවලු. සියලු මූලද්‍රව්‍ය සිසිල් ජලයක ක්‍රියා කරන්නේ නැහනේ. දැන් අපි දන්නවා දෙවෙනි කාණ්ඩයේ බෙරිලියම් ක්‍රියා කරන්නේ නැහැ. මැග්නීසියම් නැහැ කියලා සලකන්න පුළුවන්. රත් කිරීමේදී ලිතියම් නයිට්‍රේට් වියෝජනය වී වායු වශයෙන් NO2 සහ O2 ලබා දෙයි කියන එක හරි. කාණ්ඩයේ පහළට දෙවෙනි කාණ්ඩයේ සල්ෆේට් ද්‍රාව්‍යතාවය වැඩි වෙන්නේ නැහැ අඩු වෙනවා. යටින් ඉන්න බේරියම් සල්ෆේට් තමයි වැඩියෙන්ම අවක්ෂේප වෙන්නේ. කාණ්ඩයේ පහළට යනකොට දෙවෙනි කාණ්ඩයේ හයිඩ්‍රොක්සයිඩ් වල බාෂ්පීකරණතාවය අඩු වෙන්නේ නැහැ වැඩි වෙනවා. දෙවෙනි කාණ්ඩයේ මුලට කාබනය රත් කිරීමෙන් CO2 ලබාගත නොහැකි කියන එක වැරදි ලබා ගන්න පුළුවන්. එහෙනම් 19ට උත්තරේ කීයද? 2 නේ. 19ට 2. ඊළඟට 20ට S ගුණයේ මූලද්‍රව්‍ය සම්බන්ධයෙන් මොකද්ද අසත්‍ය කියලා අපෙන් අහන්නේ නේ. මොකද්ද අසත්‍ය කියලා තමයි අපෙන් අහන්නේ.
බලමු මේක. පළවෙනි කාණ්ඩයේ මුල්දෙවි ප්‍රබල ඔක්සිකාරක වේ. වැරදි. හරිද? පළවෙනි කාණ්ඩයේ මුල්දෙවි ප්‍රබල ඔක්සිකාරක නෙවෙයි ප්‍රබල ඔක්සිහාරක. ඇයි S ගුණයේ ඔක්සිකරණය වෙන්නේ පුතේ. දැන් සෝඩියම් ගත්තොත් එයා ඉලෙක්ට්‍රෝන පිට කරලා ඔක්සිකරණයක් වෙන්නේ. ඒ නිසා ඒක වැරදි. ආවර්තක අඩුම පළවෙනි ආයනික ශක්තිය ඇත්තේ පළවෙනි කාණ්ඩයේ මුල්දෙවිට කියන එක හරි. පළවෙනි මොකද අරේ වැඩිනේ. පළවෙනි කාණ්ඩයේ අණුව මුල්දෙවිට වඩා දෙවෙනි කාණ්ඩයේ මුල්දෙවි කුඩා වේ කියන එකත් හරි. සාමාන්‍යයෙන් පළවෙනි දෙවෙනි කාණ්ඩවල මුල්දෙවි අයනික සංයෝග සාදයි කියන එක හරි. නමුත් අර බෙරිලියම් ක්ලෝරයිඩ් වගේ ඒවා සහසංයෝජ වෙනවා. පළවෙනි කාණ්ඩයේ මුල්දෙවිට වඩා දෙවෙනි කාණ්ඩයේ මුල්දෙවි දැඩි දෘಢතාවය වැඩි. ඒ ද්‍රවාංකද වැඩි. හරි. මොකද අරේ කුඩයි. ආරෝපණය විශාලයි නේද? ඒ නිසා පුතේ මේකේ උත්තරේ එක නේද? උත්තරේ එකනේ. 21 බලන්න. දෙවෙනි කාණ්ඩයේ සල්ෆේට කාබනේට වල ද්‍රාව්‍යතාවය කාණ්ඩයේ පහළට යන විට අඩු වන අතර හයිඩ්‍රොක්සයිඩ් සඳහායක විරුද්ධ නිරීක්ෂණයක් ලැබේ. ඒ කියන්නේ වැඩි වේ කියන එකනේ. ඒක හරි. අයනික සංයුග ද්‍රාව්‍යතාවයේ සජනන ශක්තිය මත පමණක් රඳා පවතී කියන එක නම් පුතේ වැරදි. මොකද දැලිස් ශක්තිය මතත් රඳා පවතිනවා. ඒ නිසා ඒක වැරදි. උත්තරේ කීයද 3. මැග්නීසියම් කාබනේට වඩා බේරියම් කාබනේට තාප ස්ථායී වේ කියන එක හරි. වියෝජන ශක්තිය වැඩි. 22. දෙවන කාණ්ඩයේ කැටයන ද්‍රවීකරණ බලය කාණ්ඩයේ පහළට අඩු වේ කියන එක හරි. මොකද ද්‍රවීකරණ බලය E බෙදීම R-නේ. R වැඩි වෙනකොට ද්‍රවීකරණ බලය අඩු වෙනවා. ඒ නිසා කාබනේටයේ විකෘතිය අඩු වෙනවා. ඒ නිසා වියෝජනය අපහසු වෙනවානේ. හරි. එහෙනම් උත්තරේ කීයද? එකනේ. right. එහෙනම් ඔන්න මම පොඩි ඔයගලන්ට තල්ලුවක් දුන්නා. මේ 2018 දක්වා විතරයි තියෙන MCQ ටික. 2019 ඉඳන් මේ දක්වා ශාරලෝහ සහ ශාරපාංශලෝහ තව වීඩියෝ එකක් ඔයගලන්ට හම්බ වෙනවා. ඒ කියන්නේ දල උදාහරණයක් පොඩි අදහසක් මේ තියෙන්නේ. මේක පොඩි උදව්වක් වෙන්නේ. ලොකු විවරණයක් මේකේ නෑ. නමුත් මම හිතනවා ඒක වැදගත් වෙයි කියලා. මම ටිකක් වේගෙන් කරනවා මේක. හරි මම ඊළඟ ටික ඊළඟ සතිය වගේ දාන්නම්. හරි.